මාලනී පොන්සේකා එහෙමත් නැත්නම් ලංකාවේ නිලි රැජින මේ වෙනකොටත් ජීවිත රඟමඬලෙන් නම් සමු අරගෙන හමාරයි. මුලින්ම ඇයට නිවන් සුව පතලා වීඩියෝ එකට ලයික් එකක් දාලා පහළ කමෙන්ට් එකෙන් නිවන් සුව කියලා ඔයාගේ කමෙන්ට් එකත් ලියාගෙනම යන්න. අපි ඉපදෙන්නත් කලින් ඉඳන් අපේ අම්මලගේ තාත්තලගේ කාලේ ඉඳන්ම ඇය චිත්‍රපටිවල වගේම හැම කතාවකම වගේ රඟපාලා මුළු රටක් වසඟ කරගන්නවා ඒ ඇයගේ හැකියාවෙන්. ඉතින් මේ කතාවන් එක්කම ඇය තවමත් මුළු ලංකාවෙම ජනප්‍රියතම ඒ වගේම හැමෝම ආදරය කරන දක්ෂ නිළියක් වෙලා හමාරයි. ඉතින් ඔයාලා මේ දකින වීඩියෝව තමයි ඇය අවසාන වශයෙන්ම රඟපාපු වීඩියෝ එක. චාපා ජයරුක් කියන ගායිකාව ගායනා කරන මේ ගීතය වෙනස්ම විදිහකට නිර්මාණය වුණ ගීතයක්. ඉතින් මම මේ ගීතය ගොඩක් රස විඳා. ඉතින් මේ වෙළෙන් දැන්වීමක් නොවේ. මටත් රස වැටුණු රස විඳින්න පුළුවන් ලස්සන සින්දුවක් නිසායි ඔයාලටත් ආරාධනා කරන්නේ මේ වීඩියෝ එක බලන්න කියලා. ඉතින් මේ සම්පූර්ණ වීඩියෝ එක ඔයාලට බලන්න මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ලින්ක් එක හරහා ගිහිල්ලා පළවෙනි පින් කමෙන්ට් එකෙත් මං දාන්නම්. ඔයාලා මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලලා පහළින් කමෙන්ට් එකක් දාන්න මමයි ඔයාලට මේ ගැන වීඩියෝ එක ගැන කිව්වේ කියලා. ඉතින් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම රැඳිලා ඉන්න මේ වගේ වීඩියෝ ඉදිරියටත් බලන්න.